දවසක්. මා සිටින්නේ ඕස්ට්‍රේලියාවේ මෙල්බර්න් වල යුනයිටඩ් සිනමා ශාලාවේ. අද අපිට ඉතාම සුවිශේෂී දිනයක්. මන්දයක්. චන්න පෙරරා නවතම සිනමා නිර්මාණයේ මංගල දර්ශනයේ සාක්ෂිකරුවන් වන්නේ මේ ඕස්ට්‍රේලියානු වාසී ලාංකිකයන්. අද මෙහිදී චන්න පෙරරා සිනමා නිර්මාණයේ යුගාත්‍රාහි මංගල දර්ශනය පැවැත්වෙනවා. එන්න මාත් එක්ක මේ ගෘහස්ථය තුල අපි යුගාත්‍රා නරමු. සැබවින්ම ලාංකීය සිනමා කර්මාන්තය උදෙසා අතදීමක් වනාහි ජාත්‍යන්තරයට අපගේ සිනමා නිර්මාණ රැගෙන යාම. එහිදී ඕස්ට්‍රේලියානු ලාංකීය ප්‍රජාව මෙසේ සාක්ෂි දරන්නේ එවන් වූ අතදීමකට. අනාගත සිනමාකරුවා වෙනුවෙන් යුගාත්‍රා මංගල දර්ශනය දැන් සූදානම්. යුගාත්‍රා මංගල සිනමා දැක්ම අද මෙල්බර්න් වල සිදුවන කොහොමද චිත්‍රපටය? ඇත්තටම මම හිතුවට වඩා 100%ක් සාර්ථකයි කියලා හිතන්න පුළුවන්. මෙවැනි චිත්‍රපටියක් මම අවුරුදු ගානකින් දකින්න නැතු දෙයක්. ඇත්තම මම හිතනවා මෙල්බර්න් පුරවරේ සෑහෙන චිත්‍රපටි මම බැලුවා. නමුත් මේ චිත්‍රපටියේ යම්කිසි වෙනසක් තියෙනවා. මම ගොඩක්ම කැමති වුණේ චිත්‍රපටියේ තෝරගෙන තියෙන නළු නිළියෝ ඒ වගේම ලොකේෂන්ස් උගක්ම ලස්සනයි. ඒ වගේම වාණිජ්‍ය චිත්‍රපටයකින් ඉතාමත්ම ගැඹුරු දෙයක් ඇතුලෙන් කියපු එක ගැන මම සන්තෝෂ වෙනවා. හැම වෙලාවෙම මංගල දර්ශනයක් බලන්න ලැබෙන්නේ නැහැ. කොහොමද මේ ෆීලිං එක? ඇත්තටම ලොකු ෆීලිං එකක්. මොකද අපි ලංකාවේ නැතුව ඕස්ට්‍රේලියාවේ ඉන්න අපිට දැන් අවුරුදු 12 13ක් තිස්සේ මංගල දර්ශනයක් ලැබෙනවා කියන්නේ ඉතින් ඒක ඇත්තටම ලොකු දෙයක්. ඉතින් ලංකාවෙන් එතන ඉන්න අපිට ලොකුම දෙයක් ඒක ඇත්තටම කිව්වොත්. මේ චිත්‍රපටයේ පුරාටම පුදුම වර්ණාවලියක් වගේම කුතුහලයක් තියෙනවා. අනිවාර්යයෙන්. මං හිතන්නේ චන්න පෙරරාගේ මූවීස් මං හිතන්නේ ඒ වගේ තමයි ගොඩක්. මං හිතන්නේ අපි පොඩි කාලේ බලපු එයාගේ පුංචි වීරයෝ ටෙලිග්‍රෑම් එකත් ඒ වගේ. ඊපස්සේ ආන්ජලිකත් ඒ වගේ, කල්පාන්තේ සිහිනයත් ඒ වගේ. මං හිතන්නේ ඒක තමයි ඔහුගේ දක්ෂකම. ඒ කියන්නේ අර කෙලින්ම ස්ක්‍රිප්ට් එක කියන්නේ නැතුව ප්ලොට් එක අන්තිම වෙනකම්ම ඒ කියන්නේ අර කුතුහලයත් එක්ක අරන් යනවා. You know what? I actually learned quite a bit about life. It was very, very impressive. It was very intriguing to see that from a movie you can actually learn about life experiences, and it was very, very impressive. I actually enjoyed it every minute. ඇත්තටම ලොකු කුඩ හැම දෙනාටම හොඳයි. හොඳයි කියන්න පුළුවන්. ඇත්තටම කාලෙකින් දැකපු හොඳ කතාවක් කියලා හිතුණා. ඒ කියන්නේ ඇවිල්ලා බැලුවාම හිතුණා ඇත්තටම හොඳ ලස්සන කතාවක්. ඒකෙන් ගත යුතු දෙයක් තියෙනවා ඇත්තටම. I liked it. I loved it. It was different from what I'm used to, but I loved it. It was very creative and yeah, very interesting. I loved it. It was beautiful. I was very confused at the beginning and everything fell into place. It was amazing. Kept you on your feet, kept you thinking the whole time, but it was overall a very good movie. Very visually pleasing, had a nice story, a bit of a twist at the end. You didn't expect that. So I was waiting the whole movie. It was like you were waiting for it to make sense. And yeah, once you find out, it's very surprising. ලාංකීය සිනමාව එකගේ කුරුල්ලෝ හින් අඳුරගත්ත චන්න පෙරරා ජාත්‍යන්තර තලයේ තමාගේ නවතම සිනමා නිර්මාණය යුගාත්‍රා මෙල්බර්න් වලදී මංගල දර්ශනයේ තිබීම තරම් වාසනාවන්තෙක් වෙලා තියෙනවා. මේක සිහිනයක්ද? මං හිතන්නේ මේ වගේ රටක මේ මිශ්‍ර ප්‍රේක්ෂක සමූහයක් ඉස්සරහා මගේ චිත්‍රපටය ප්‍රදර්ශනය කිරීම ඉතාම සතුටක්. මං හිතන්නේ ලැබුණ ප්‍රතිචාරත් ඉතාම ඒවටත් ඉතාම සතුට වෙන්න පුළුවන්. ඉතින් මං හිතනවා මේ
මට ඇත්තම හදවතින්ම එන ප්‍රතිචාර තමයි මේවා කියලා. මොකද විවිධ ජාතිකයන් මේ චිත්‍රපටය නරඹන්න ආවා. ඉතින් ඒගොල්ලන්ගේ විවිධ අදහස් තිබ්බා, විවිධ විදියට මේ චිත්‍රපටය අගය කරා. ඉතින් ඊටාම සතුටුයි ඒක. පූජා උමාශංකර් වෛත්‍රිය යොදාගෙන ඇති ගොඩක් අය අහපු ප්‍රශ්නයක් තමයි ඇයි චන්න අපිට නිලියන් නැද්ද කියලා. දැන් මට අහන්න තියෙන එක අනිත් පැත්ත. දැන් නිලියන් ඉන්නව නේද? මං හිතනවා මේ අඩුව පුරවන්න අපේ ලොකු පකට හිඩසක් තිබ්බා සිංහල සිනමාවේ. හිඩස මං හිතනවා මාෂි සහ අසංකිවෙනි නිලියන්ගෙන් පිරයි කියලා. මොකද ඔවුන් දෙදෙනා මේ ප්‍රවීණ නළුලියොත් එක්ක කරට කර රංගනයක යෙදෙනවා. ඒක ඔබ දකින්න ඇති. ඉතින් මං හිතනවා ඒ අඩුව පිරවන්න ලංකාවේ නිලියන් දෙදෙනෙක් මේකට යොදා ගැනීම මං හිතනවා එකක් මගේ යුතුයකමක් වෙලා තිබ්බා. අනිත් එක මං හිතනවා ඒකෙන් අපේ ප්‍රේක්ෂකයොත් මං හිතනවා මේ ඊටාම සතුටටපත් වෙයි කියලා. නළුව පොඩ්ඩක් පැත්තක තියලා අධ්‍යක්ෂකවරයා සමග පෙරට යා යුතුයි කියලා හිතෙන්නේ නැද්ද? මට ඒක හැමදාම හිතුණ දෙයක්. ඉතින් මට ඒත් හිතෙනවා ඉතින් තාමත් මං හිතන ප්‍රේක්ෂක ජනතාව මට ආදරය කරනවා කියලා මං විශ්වාස කරනවා. ඉතින් ඒක තියනකම් මං හිතනවා මං නියැලිය යුතුයි මේ රංගනේ. හැබැයි මගේ හැමතිස්සෙම වැඩි කැමැත්ත තියෙන්නේ සහන් කිව්වා වගේ අධ්‍යක්ෂණයට. ඉතින් සමහරවිට මම වියපත් වෙච්ච කාලෙක මින් යනවනේ අපි වියපත් වෙමින් යනකොට ඒ කාලෙක සමහරට සම්පූර්ණයෙන්ම පූර්ණ කාලීන අධ්‍යක්ෂණයට යොමු වෙන්නත් ඉඩ තියෙනවා. Channa Perera සිනමා සිත්තමක් ලෙසින් Yugathra දැනෙන සතුට කොහොමද මේ මහන්සිය ගැන? මං හිතනවා ඒක දැන් තමයි කෙනෙක් චිත්‍රපටයක් කරන්න කොච්චර වෙහෙසුණත් ඒක කොච්චර වෙහෙසකර කාර්යයක් වුණත් මං හිතනවා මෙහෙම ප්‍රේක්ෂක ජනතාව මෙහෙම ප්‍රතිචාර දක්වනකොට ප්‍රේක්ෂක ජනතාවගෙන් අත්පුඩියක් ලැබෙනකොට ඒ සතුට කියලා නිම කරන්න බෑ සහන්. ඉතින් ඒකට ඊටාම සතුටුයි. මේ සතුට මං හිතනවා හැම සදාකල්ම තියෙයි කියලා. බොහොම ස්තුතියි චන්න, ඔබට සුබ පතනවා. කල්පකාන්තයක් මේ සීනේ දකින්න, ඒ වගේම යුගාත්‍රා සමග සිනමාවේ ලොකු ගමනක් යන්න. බොහොම ස්තුතියි අද අපත් සමග සම්බන්ධ වුණා. බොහොම ස්තුතියි.